ඉතින් ඔන්න ඉතින් හැමෝම අන්තිමේදී හොයපු Apple Vision AR headset එක නැත්නම් Apple Vision Pro AR headset එක අපිට ඊයේ launch වුණා. ඉතින් මම මේ වීඩියෝ එක රෙකෝඩ් කරන්නේ ඔයාලට මේකේ විස්තර ටිකක් දෙන්න. කියන්නේ AR headset එක ගැන පොඩි විස්තර ටිකක් දෙන්න. ඉතින් මේ AR headset එක ගැන හැමෝම හොයනවා මේ දවස්වල. මොකද Apple ආයතනයෙන් අපිට launch කරපු අලුත්ම AR headset නැත්නම් අපි හිතමු VR headset එකක් කියලා. ඉතින් AR headset එක අපිට launch කරා. ඉතින් ඒක ගැන විස්තර ටිකක් අද මේ වීඩියෝ එකෙන් දැනගමු. ඉතින් මතක් කරන වීඩියෝට යන්න කලින් channel එක subscribe කරලා අපිත් එක්ක එකතු වෙන්න මේ වගේ වීඩියෝස් ඉස්සරහට බලන්න ඕනේ නා. එහෙනම් අපි දැන් ටක් ගාලා අපේ වීඩියෝ එකට. You are now watch IC Academy Code YouTube channel. අපි නිකන් කාලෙන් කාලට වෙනස් වෙනවා. ඇත්තටම කිව්වොත් අපි ජංගම දුරකථනයෙන් පරිගණකයට අපි පෝටබල් ලැප්ටොප් එකකට වගේ ආවා. ඊට පස්සේ අපි ආවා මෙන්න මේ VR headset එකට. ඉතින් ඔහොම ඉස්සරහ තාක්ෂණයේ දියුණු වෙනවා. ඒ කියන්නේ මේ බලන තත්පරෙත් අපේ තාක්ෂණය විනාඩි නැත්නම් තත්පරෙන් තත්පරයට වෙනස් වෙනවා. ඉතින් ඔයා දන්නේ නැති අලුතෙන් අප්ඩේට්ස් එහෙම එනවා. ඉතින් මේ අප්ඩේට්ස් එනවා කියන්නේ තාක්ෂණය වෙනස් වෙනවා. ඉතින් ඒත් එක්කම තමයි මෙන්න මේ VR headset එක නැත්නම් AR headset එක ආවේ. මොකද මේක හැමෝටම ලේසි වෙන්නේ. ඒකට අපි ඕන තැනක මේක අරන් යන්න පුළුවන් වෙන්න. ඒ වගේම අපිට ඕන විදිහට මූවි එකක් එහෙම හොඳට ෆුල් ස්ක්‍රීන් දාගෙන බලන්න. අර අපි පෝටබල් ලැප්ටොප් එකකින් නැත්නම් කම්පියුටර් එකකින් වගේ නැත්නම් මොබයිල් එකකින් වගේ බලන වීඩියෝ ස්ක්‍රීන් එකට වඩා ලොකු ෆුල් ස්ක්‍රීන් එකක් ගන්න තමයි අපිට මෙන්න මේ VR headset එක. නැත්නම් අපිට মালටි ටාස්කින් කරගන්න වගේ තමයි මෙන්න මේ AR headset එක අපිට අඳුන්වලා තියෙන්නේ. ඉතින් මේ Apple Vision Pro AR headset එකෙන් අපිට පුළුවන් මොබයිල් එකේ වඩා හොඳ එක්ස්පීරියන්ස් එකක් ගන්න, මූවි බලන්න නැත්නම් মালටි ටාස්කින් කරගන්න, වීඩියෝ එඩිටින් වලට, ග්‍රැෆික් එඩිටින් වලට මේ ඕන දෙයකට අපිට පුළුවන් මෙන්න මේ VR headset එක නැත්නම් Vision Pro AR headset එක අපිට හඳුන්වන්න. ඉතින් මෙන්න මේ AR headset එක අර නිකන් headset වගේ නෙමෙයි, මේකේ වෙනම එක්ස්පීරියන්ස් එකක් දෙනවා. ඇත්තම කිව්වොත් අපි ඉන්න ඉන්ටර්ෆේස් එක අපිට ට්‍රාන්ස්පේරන්ට් වෙලා අපිට ඒ ස්ක්‍රීන් එකේම අපිට ඕන software informations එහෙම ඒ වගේම apps ඒ වගේ වාට පේන දේ ඔය ස්ක්‍රීන් එකේ අපිට පෙන්නනවා. අන්න ඒ විදිහට අපිට අපි ඉන්න ඉන්ටර්ෆේස් එකේම අපිට පෙන්නනවා. ඉතින් මෙන්න මේ පාර AR නැත්නම් මේ AR headset එක හදලා තියෙන්නේ අපිට හිතා ගන්නවත් බැරි ගානක් නැත්නම් අපිට හිතා ගන්නවත් බැරි කැමරා ගානක් එකතු කරලා. ඉතින් එයාලා මේ පාර අපිට හිතා ගන්නවත් බැරි විදිහට Apple look එක ඒ විදිහටම දාලා ඒ වගේම අපිට headset එක සාමාන්‍යයෙන් දැම්මොත් අර ඔලුවට දැනෙන අපහසු ගතිය අයින් වෙන්න අපිට හොඳ බෙල්ට් එකක් නැත්නම් මෙන්න මේකට හොඳ අපිට ඔලුවට සනීප වෙන අපහසුතාවය නැති වෙන්න බෙල්ට් එකක් අපිට මේකට දීලා තියෙනවා. ඉතින් එතකොට අර අපි සාමාන්‍යයෙන් headset එක දැම්මම පස්සේ අර අපිට එන අපහසුතාවය ඉන්නේ ඔලුවට එහෙම. ඉතින් මේක අපිට හොඳට සනීපෙන් අපි නිකන් ඇත්තටම අපි නිකන් දැන් සාමාන්‍ය ඉන්න විදිහට අපිට එතකොට ඒක බලා ගන්න හැකියාව තියෙනවා. ඉතින් මේක හොඳ රීචාර්ජබල් බැටරියක් තියෙන හින්දා අපිට මේක ඕන තැනක අරන් යන්න හැකියාව තියෙනවා. ඉතින් ඒ වගේම මේ බැටරිය අපිට ඕන වෙලාවක සාක්කුවේ හෝ පොකට් එකක දාන් ඔයාලට ස්ක්‍රීන් එකේ දැක්කා වගේ ඕන තැනක අරන් යන්න හැකියාව තියෙනවා. ඉතින් ඔයා කාට හරි වීඩියෝ කෝල් එකක් ගන්නකොට ඔයාට පුළුවන් මේක ඒගොල්ලන්ගේ AI තාක්ෂණය ඒගොල්ලන්ගේ ඔයාගේ මූණ ස්කෑන් කරලා ඒක අරගෙන අන්නේ විදිහට අපිට පුළුවන් අපි කතා කරන විදිහට අපේ කට හෙලවෙන විදිහට ඒගොල්ලන් AI තාක්ෂණයෙන් අපේ මූණ හදා ගන්නවා. ඊට පස්සේ අපි වීඩියෝ කෝල් එකක් එහෙම ගන්නකොට අපිට පුළුවන් අර AR headset එක පේන්නේ නැති වෙන්න අපේ මූණ විතරක් දාගෙන අපේ වීඩියෝ එක ඔන් කරන් ඉන්න. ඉතින් ඒ වගේම මේ වීඩියෝ එක අපිට 4K වලටත් වඩා අපි මේ AR headset එකෙන් වීඩියෝ එකක් බලද්දී අපිට 4K වලටත් වඩා උඩින් ඉහළ තියෙන වීඩියෝ රෙසොලූෂන් එකක් අපිට බලා ගන්න හැකියාව තියෙනවා. ඉතින් අපිට ඒක ගොඩක් වාසියක් වෙනවා. මොකද මේ අපිට පරණ headset වල අපිට ඕන ඔය කියන දේවල් බලා ගන්න හැකියාව තිබුණේ නැහැ. ඉතින් ඒ වගේම අපිට මෙන්න මේ headset එකේ හොඳ ස්පීකර්ස් දෙකක් තියෙනවා දෙපැත්තෙන් කන ගාවට. ඉතින් අපිට ඒකත් හොඳ වාසියක් වඩ වෙන්නේ නැති ඔය headset එකේ අපිට කන ගාවින් පොඩි ස්පීකර් එකක් තියෙනවා. ඒකෙන් අපිට අපේ ශබ්දය හොඳට කනට ඇහෙනවා. ඉතින් මේ වගේ විස්තර ටිකක් තමයි අපිට මේ පාර Apple Vision Pro AR headset එකෙන් බලා ගන්න හැකියාව තියෙන්නේ. ඉතින් මේ ඊට වඩා ගොඩක් ඒවා තියෙනවා. ඉතින් මම මෙතනින් ගෙනව ෆීචර්ස් තියෙන මේන් ෆීචර්ස් ටික විතරයි. අපිට අනිත් ෆීචර්ස් ටික නම් අර පාරන headset වල තියෙන විදිහට බලා ගන්න හැකියාව තිබුණා. ඉතින් මෙවැනි වීඩියෝස් බලන්න ඕන නම් අනිවාර්යයෙන්ම channel එක subscribe කරලා අපිත් එක්ක එකතු වෙන්න. එතකොට ඔයාලට පුළුවන් අපි වීඩියෝ අප්ලෝඩ් කරපු ගමන් ඔයාගේ notification bar එකට notification එකක් එනවා බලා ගන්න. ඉතින් යාළුවනේ ඔයාට මේ Apple ආයතනයේ නැත්නම් මේ පාර රිලීස් කරලා නැත්නම් launch කරලා තියෙන මේ headset එක ගැන ඔයාට තවත් යාළුවට අප්ඩේට් කරන්න ඕනේ නම් මේ වීඩියෝ අනිවාර්යයෙන්ම ෂෙයා කරන්න. ඉතින් එයාට කියන අනිවාර්යයෙන්ම subscribe කරන්න කියලා.
ඉතින් තව subscribe 500 පහු ගන්න දින පොඩි ප්‍රමාණයක් වගේ තමයි දැන්ටත් ඉන්න subscribe 430 ගානක් වගේ. ඉතින් මතක් කරනවා ඒ අයලටත් කියන්න subscribe කරන්න. ඒ වගේම අනිවාර්යයෙන් මේ ඔයා බලන්න දැන් බලන ඔයත් අනිවාර්යයෙන්ම මේ channel subscribe කරන්න. එහෙනම් අපි තවත් දවසක තුලින් හමු. ඔයාලට සුබ දවසක්.